Hello guys ලා, ඉතින් ඔන්න උඹලා අද මාත් එක්ක එකතු වෙලා ඉන්නේ FF game එකේ සුපිරිම සුපිරි වීඩියෝ එකක් එක්ක. හරි බං, ඉතින් අද අපි බහැලා තියෙන CS match එකකට. හරි, වැඩි ගණන් ගන්න එපා, මම බොටා වගේ ප්ලේ කරන්නේ මගේ හැටි. හරිද? මං බොටා තාම ලෙවල් 32 ගෝල්ඩන් රෑන්ක්. හිනා වෙන්න එපා. ඔබ හිතමුන්. First blood. හරි, අපි ඩවුන් ගියපු එකෙන් මැරුවා. Need equipment. Need equipment. Help me. ඔබ මගේ උන්. අපි මුට හෙල්ප් කරමු. Thanks. ඌට හෙල්ප් කරා මට වැදුනා. මඩ කෑ මට වැදුන කියහන්කෝ. මට වැදුනා. ආ වික්ටෝරි. එක කිලක්වත් දැම්මේ නෑ. ඒක වෙනම කතාවක්. පොඩ්ඩක් ඉඳහන්. මට ඔය පිස්තල් වලින් ගහන්න බෑනේ. අපි සුපිරිම සුපිරි ගන් එකක් ගමු. මේක ගත්තා. මේක නොදෙක් නම් විතර. ආ වැඩේ ගොඩ. අවුලක් නෑ, ගොඩ ගොඩ. යා. බලපන් ඉතින් දැන් මගේ ගැහිල්ල. හරිද? දැන් මගේ ගැහිල්ල බලපන්. ආ දැක්ක ගැහිල්ල. දැක්කනේ බ්‍රෝ. ගැහිල්ල. අනේ හත්තු වලා මේ ගැහුවයි කියහන්කෝ. Help me, help me. අනේ නොදෙකි නම් කාලා කන්නියා. හෙල්ප් කරපන්. අයියෝ බං මං බොටා වගේ ප්ලේ කරන්නේ. ගණන් ගන්න එපා. ඒ දින්න කමන්නේ. කරන්න දෙයක් නෑ බං. අපි බලමු ඉතින් මොකද්ද වෙන්නේ කියලා. ඉතින් මං බොටා වගේ ගහන්නේ. අවුලක් නෑ. ඔය තියෙන්නේ මගේ ගන් එක. හරි බං ඉතින් චැනල් එකට සබ්ලා 245යි. සතුටුයි. බලමු ගහන්න මේ පාරවත්. පාරවත් අපි ගහමු. මේ පාරවත් අපි ගහමු. ඔබ දැන් ඉඳපු එක. ඌ ඉවරයි. ඌ බං අනිත් උන් ටික. හෙල්ප් මී නෙමෙයි යකෝ, කියපන් මට අනිත් එනමිය ටික කොහෙද ඉන්නේ? මං රෙද්දක්ද මං දන්නේ නෑ බං. අයියෝ මට ගහන්න වෙන්නෙම නෑනේ බං. අප්පිරියයිනේ. මට ගහන්න වෙන්නෙම නෑ. එතකොට හරිනේ. එතකොට හරි. මං ගහන්න ඕනේ උඹලා ගහපන්. ඈ මං ගහන්න ඕනේ උඹලා ගහපන්. එතකොට හරි. අපිට එනිමිය හොයාගෙන ගිහිල්ලා ගහන්න බෑ බං. ආවොත් ගහන සීන් එකේ අපි ඉන්නේ. බලපන් ඉතින් බින්දුවේ තියලා තුනක් ගැහුවා. අවුලක් නෑ ඉතින් මං ගැහුවේ නෑ, ඒක වෙනම කතාවක්. අප්පිරියනේ බං, උඹලා ගහලා ඉවරයිනේ බං මං ගහන්න කලින්. එහෙම කරන්න එපා මං කියන්නේ. හොඳ නෑනේ මට, මම අම්මට හුරු මාත් කොල්ලේ. වෙනම කතාවක්. කො වරෙන් හෝ හපුරුවෝ ටික.. හිතනවාද යකෝ මං එහෙම සැලෙන්න? උඹලා හපන් ගහන ගැහිල්ල. උන්ගේ අම්මට පිරික්ක වලින් දන්න. Help me. හරි අවුලන්නේ. ඊය ඊය ගෝතු කොලයා. Help me. අපි මුන් ටිකට ගහමු. හරි ඉතින්. Triple kill. හරිනේ මැච් එක දින්න. වැඩක් නෑ බං ඉතින් මං ගැහුවේ නෑනේ. වැඩක් නෑ වැඩක් නෑ. හරි ඉතින් ඔන්න ඔහොම තමයි මහා ගොබ්බ මැච් එකක් කියලා හිතන්න එපා. ඉතින් මට ගහන්න උන්නේ නෑ ඒක වෙනම කතාවක්. ඉතින් මං මොකද්ද කරන්නේ ඉතින් මම ගහන්න බැලුවා ගහන්න උන්නේ නෑ. තෝ හෝ හප්පෝ තෝ දින්නේ කියලා මට වැඩක් නෑ. වැඩක්ම නෑ. මොකටද? ඔන්න ගෝල්ඩන් දෙකට ආවේ නෑ. ඔව් ආවේ නෑ. හරි අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. සබ් පාරක් දීපන්.